Hi guys, Levdin channel එකෙන් මම මధుචාන් සජීව. ඉතින් ඕගොල්ලන්ව අදත් පිළිගන්නවා මගේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඕගොල්ලෝ thumbnail එකෙන් දකින්න ඇති මේ මොකක්ද කියලා මම අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඉතින් Apple Watch Ultra එකේ unboxing එක තමයි මේක. ඉතින් මේක titanium case එකක් තියෙන 49mm case එකක් තමයි තියෙන්නේ. Orange Alpine loop එක තමයි මේකේ තියෙන්නේ. ඕගොල්ලෝ මගේ Apple Watch Ultra එකේ review එක දැක්කේ නැත්නම් මම ඕගොල්ලන්ට මේකේ loops තුනක් ගැන කියනවා, විශේෂ loops තුනක් ගැන. ඉතින් කඳුනගින එකක්, ඒ වගේම dive කරන අයට, ඒ වගේම තමයි ටිකක් දුවන වගේ කට්ටියට පාවිච්චි කරන loops තුනක් තියෙනවා. ඉතින් මේකේ මේ කඳුනගින අය පාවිච්චි කරන loop එක තමයි මේ Orange Alpine loop එක කියන්නේ. ඉතින් අන්න ඒ loop එක තමයි මේක දැක ගන්න තියෙන්නේ. ඉතින් Apple Watch 8 එක නම් guys මම unbox කරන්නේ නැහැ. මට ඒක කරන්න විදියක් නැහැ. ඉතින් ඕගොල්ලන්ට අවශ්‍ය නම් මම රිවිව් එකක් කරන්න. ඉතින් මේ තියෙන්නේ Apple Watch Series 7 එකේ box එක. මේ තියෙන්නේ Ultra එකේ box එක. පේනව නේද වෙනස? සෑහෙන ලොකු වෙනසක් තියෙනවා මේ දෙකේ. ඉතින් අපි වැඩි කතා නැතුව යන් unboxing එකට. මේක අපි පොඩ්ඩක් පැත්තකින් තියමු. හරි. ඉතින් ලොකු box එකක් තියෙන්නේ. පටන් ගමුනේ. පුරුදු normal Apple Watch ඒ පෙට්ටි එක, ඒ box එක වගේම තමයි මේකත් තියෙන්නේ. wow, මෙන්න මේක නම් අලුත්. පේනවද ඕගොල්ලන්ට මේ පැත්ත මොනවද තියෙන්නේ කියලා? ටඩා! wow, මම හිතනවා මේක මගේ මේ උඩ කැමරා එකෙන් හොඳට ගන්න ඇති කියලා. නැත්තම් මේක සාධාරණ ඉෂ්ට කරන්න බෑ මට ඇත්තටම. මාර ලස්සනයි. ඉතින් අපි පොඩ්ඩක් නිකමට වගේ මේක Instagram හරි අපි post එකක් දාන්න ෆොටෝ එකක් ගමු. මොකක්ද? Pixel 7 Pro එකෙන් මේක ෆොටෝ එකක් ගත්තේ නැත්තම් වැඩන්නේ. okay. ඉතින් අපි දැන් යන් ඉතුරු unboxing එකට. මේක නම් විසි කරන්නත් බෑ වගේ හැබැයි. මොකද්ද මේ ලොකු box එක? මෙන්න මේකේ තියෙනවා මං ඉස්සෙල්ලා කිව්ව බෑන්ඩ් තුනත් එක්කම පොඩි විස්තර වගේක්. ඉතින් ඕගොල්ලෝ දන්නවා මේක normal Apple Watch එක වගේ නෙමෙයි, පොඩ්ඩක් නෙමෙයි. සෑහෙන advance මේ watch එක. ඉතින් ඒ නිසා ඒ ගැන පැහැදිලිව විස්තර වෙනම අපිට මේක දැක ගන්න තියෙනවා. ඉතින් මේක මේ back case එකේ අපිට ගාලා තියෙනවා 49mm titanium and ceramic case. ඒ වගේ තමයි designed by Apple in California. ඒ වගේම තමයි මම ඕගොල්ලන්ට ඉස්සලා කිව්ව විදිහටම ඕගොල්ලෝ මම හිතනවා පොඩ්ඩක් මේ වීඩියෝ එක බැලුවා නම් හොඳයි කියලා. ඉතින් මම මෙතන උඩින් දානවා. නෑ මෙතනින්ද? මෙතන. මේ පැත්තෙන් මම දානවා මේ ඒකේ link එක. ඕගොල්ලෝ බලන්න ඒක. action button එක ගැන. ඉතින් ඒ කස්ටමයිස් කරගන්න හැටි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි charge කරගන්න විදිය. ඒ හැමදේම අපිට වෙනම දැක ගන්න තියෙනවා. wow, මේ මොකක්ද මේ? අලුත්ම කතන්දරයක් තියෙනවා. documentation නම් ගොඩක් තියෙනවා මේක. okay. ඒකත් එච්චර වැදගත් නම් දෙයක් වෙන්න බැහැ. නිකන් ඒකත් paper work එක. ඒක තිබ්බ විදිහට තමයි අතරම මම බැලුවේ මොකක්ද මේ කියලා. නේ හරි අමුතුම විදිහකට තිබ්බේ. ඉතින් පේනවනේ ෆොටෝ ලස්සනයි. හරි අපි ඒකත් පැත්තකින් තියමු. ඉතින් wow, මේක දැනටම බරයි මේක. මේ box එක දැනටම බරයි. මේක පොඩ්ඩක් පැත්තකින් තියලා අපි ඉස්සලාම loop එකට යමු. මේකත් එකකින් අපි පොඩ්ඩක් පැත්තකින් තියමු. බිමට දාමු ඒක. ඒකවත් බිමට දාමු අඩුම තරමේ. මේක තමයි Alpine loop එක orange එක. කොහොමද මේක ලෝ? එච්චරවත් එකක් නෑ. ඒකට දුක තමයි. මෙතනත් ආයේ බෑන්ඩ් එක කොහොමද දාගන්නේ කියන ඒ දේවල් ටික තියෙනවා. මොකක්ද මේක මේ M size එකද? මේකත් මේ guys මේ loop වල
SML කියලා සයිසස් 3ක් තියෙනවා. මටත් මතක නෑ මම මොකක්ද තේරුවේ කියලා. මං හිතන්නේ මේක M size එක වෙන්න ඇති කියලා මම හිතනවා. මේක ඉතිසලා පෙන්වුවා වගේම paper works තියෙනවා. පොඩ්ඩක් ඇතුළට දාමු. ඉතින් මේක තමයි මේ loop එක, මේ Alpine loop එක තමයි මේ තියෙන්නේ. අන්න ඒ සද්ද හොඳයි වගේ. ඒක දාමු. පොඩ නැවතත් මං විතරද මේ වගේ පිස්සෙක් ඉන්නේ මේ වගේ අලුත් දේවල් ආවම සුවඳ බලන්න. Apple සුවඳයි. මාරු. ඕකේ. දැන් අපි loop එකක් එළියට ගත්තා. ඉතින් මේක ට්‍රැඩිෂනල් loop එක විදියට ගත්තාම ඔයගොල්ලන්ට පේනවනේ. ටිකක් වෙනස් loop එකක් තියෙන්නේ. මොකක්ද මේකට තිබ්බේ මේ loop එක? මේකට තිබ්බේ මේ shape එක 9 loop, G loop. කොහමද යන්නේ ඒක තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි යන් main event එකට. ඒ තමයි main event එක තමයි මෙන්න මේ අපේ මේක. ඒකෙත් සද්ද නැහැ. දුක තමයි guys. මේ සැරේ සද්ද නැහැ. මේක හරි පැත්තද? ඔව්. ටඩා! වව්. හිතුවට වඩා සෑහෙන ලොකුයි මේක. පාර. මං හිතනවා මේක මගේ Apple Watch එක තරම්. මේ මුළු Apple Watch එක මේ බෑන්ඩ් එකත් එක්කටම වඩා මං හිතනවා මේක බරයි කියලා ලොයිත්. මල්ලක මනින්න එකක් නෑනේ. මං එහෙනම් මැනලා ඕගොල්ලන්ට කියනවා. බරමණ්ඩ එකක් නෑ මංගාව. අනිවාර්යෙන්ම මේක ගොඩක් හෙවි මේ මුළු වොච් එකටම වඩා. ටයිටේනියම් ලයිට් කේස් එකක් කිව්වට සෑහෙන බරයි මේක. ඉතින් මේක බලමු දිග ඇරලා. මම මේක ඉරුවක් වගේ කියලා මට හිතෙනවා. වව්. මේක සෑහෙන ලොකුයි. ඒ කියන්නේ මේ කේස් එක නිසා තවත් මේක ලොකුවට පේනවා guys. සෑහෙන ලොකුයි. දැන් මේක ට්‍රැඩිෂනල් Apple Watch එකක් එක්ක බලද්දි මේක ඕගොල්ලන්ට පේනවනේ පොඩි rounded වගේ surface එකක් තමයි තියෙන්නේ. උනාට මේක තනිකර flat surface එකක් තමයි දැක ගන්න තියෙන්නේ. ඒ වගේ තමයි පිටිපස්සේ මම ඉස්සෙල්ලා කිව්ව විදිහටම අර විස්තර ටික ගහලා තියෙනවා. අපි බලමු මේ sensors ටික same ද කියලා. sensors ටික නම් same වගේ. සෑහෙන බරයි සහ ඇත්තටම ගොඩක් rugged විදිහට තමයි මේක හදලා තියෙන්නේ. හරි. මේක පොඩ්ඩක් අපි පැත්තකින් තියමු එතකන්. ඊට පස්සේ මේක ඇතුලේ මේකත් බරයි. මට අමතක වුණානේ මේකේ wireless charger එක තියෙනවා කියලා. wow. මේකේ guys නිකන් කේබල් එකක් නෙමෙයි මේකට එන්නේ. පොඩ්ඩක් ඉන්න මම මේක එළියට ගන්නකම්. මොකද්ද braided කේබල් එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ wire එක හරිය. ඒක නම් පට්ට. දැන් යාරට මේක හපන්න වෙන්නේ නැහැ කවදාකවත්. මොකද මේක braided නිසා. ඉතින් type C මේක normally එන මේක කියලා මට හිතෙනවා. මේ material එකත් එකයි කියලා මම හිතනවා. අපි මේක දාමුද බලන්න. මම හිතනවා මේක මේ පැත්තට වෙන්නේ නැති කියලා. පොඩ්ඩක් බලමු ඒක. okay crown එක මේ පැත්තට වෙන්න, lock එක මේ පැත්තට දාන්න. ඒ කියන්නේ මෙහෙමනේ. දාලා මේක මේ පැත්තට වෙන්න. එතකොට හරිද? මේ පැත්තට මෙහෙම තියෙද්දි නෑ, මෙහෙම බලද්දි නෑ, වැරදිනේ දාලා තියෙන්නේ. ඕකේ. මෙන්න මේ විදිහට තමයි එන්නේ.
ඉතින් දැන් මේ දවස් ටිකේ මම මොකක්ද පාවිච්චි කරන්නේ Google Pixel එක තියාගෙන නිසා මල්ලගේ අතරම දැන් මේ ෆෝන් එක නැහැ මේක මොකක්ද මේක පෙයා කරලා බලන්න අපි නිකන් දාලා බලමු මේක හැබැයි ඇදෙන්නේ නැහැ ඒක මගේ අතට ලොකු තිබුණා මොකද කියන්නේ ඉතින් මේක තමයි වෝච් එක සාමාන්‍ය වෙනසක් තියෙන ඉතින් මේක මිලිමිට 45 මේක මිලිමිට 49 නිසා මහලුකු ලොක් සයිස් එකේ වෙනසක් නැහැ ඒ වුණාට මේක දැක්කහම පේනවා ටිකක් විතර ලොකුයි කියලා අනිත් එක මේක ඩිස්ප්ලේ එක පොඩ්ඩක් විතර රවුන්ඩඩ් නිසා ඒක පොඩ්ඩක් විතර ඩිස්ප්ලේ එක එතකොට පොඩියට පේනවා ඉතින් මේක ෆුල් ෆ්ලැට් නිසා තව ටිකක් ලොකුවට පේනවා ඉතින් ගයිස් මේක තමයි අන්බොක්සින් වීඩියෝ එක ඉතින් තව මම ෆුල් රිවිව් එකක් දාන්න බලාපොරොත්තු වෙනවා ඉතින් දැන් ෆුල් රිවිව් මට පික්සල් එකේ දාන්න තියෙනවා ඒ වගේම මේකේ දාන්න තියෙනවා ඉතින් ඒ වගේ ෆුල් රිවිව්ස් දාන්න ගොඩක් දේවල් තියෙනවා ඉතින් ඔයගොල්ලන්ට තව මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් මේ වොච් එක ගැන අමතක කරන්න එපා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න ලයික් කරන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න අමතක කරන්න එපා ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එනකම් sayonara Don't let me into my zone. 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 Please don't let me in.